හැමදාම හවසට මම එයත් එක්ක සෙල්ලම් කරන්න පුරුදු වෙලා හිටියා. පොඩි කාලේ මම හැමදාම හවසට සෙල්ලම් කරන්න පුරුදු වෙලා හිටියා. ඉස්කෝලේ ගිහින් ආවට පස්සේ පාඩම් කරන්න මම පුරුදු වෙලා හිටියා. මෙන්න මේ පුරුදු වෙලා හිටියා කියන එක අපි කොහොමද කියන්න ඕන? අපි අද කතා කරන්න යන්නේ ගොඩක් එදිනදා ජීවිතේදී අපි කතා කරන්න අවශ්‍ය වෙන වාක්‍ය ක්‍රමයක්. ඒක තමයි අපි කියන ගොඩක් වෙලාවට මම මේ කාලේ මෙහෙම කරන්න පුරුදු වෙලා හිටියා. උදාහරණයක් ගත්තා මම පොඩි කාලේ හැමදාම හවසට සෙල්ලම් කරන්න පුරුදු වෙලා හිටියා. මේ පුරුදු වෙලා හිටියා කියලා කියන එක කියන්නේ ඉංග්‍රීසි වල වෙනම ක්‍රමයක් තියෙනවා. අපි දැන් ඔය පුරුදු වෙලා කියන එකට සාමාන්‍යයෙන් කියන්නේ ප්‍රැක්ටිස් වෙනවා නැත්නම් ට්‍රේනින් වෙනවා කියන්නේ. නමුත් එහෙම කතාවක් නෙමෙයි මේක කියන්නේ. මම පුරුද්දක් විදියට ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒ කාලේ මෙන්න මේ දේ කරා. දැන් කරන කතාවක් නෙමෙයි කියන්නේ. පුරුද්දක් විදියට කරා කියලා කියන ක්‍රමයක් තියෙනවා ඉංග්‍රීසි වල. ඒක තමයි මේ used to කියන ටර්ම් එක පාවිච්චි කරලා. උදාහරණයක් ගත්තම ළමයෙක් විදියට මම ඒ කාලේ හැමදාම දවල්ට බයිසිකල් පදින්න පුරුදු වෙලා හිටියා. As a kid I used to ride my bike every afternoon. ඒ කියන්නේ ළමයෙක් විදියට මම පොඩි කාලේ හැමදාම දවල්ට බයික් පදින්න, කියන්නේ බයිසිකල් පදින්න පුරුදු වෙලා හිටියා කියලා තමයි ඒකෙන් කියවෙන්නේ. මම හැමදාම නිින්දට යන කලින් පොත් කියවන්න පුරුදු වෙලා හිටියා. I used to read books before going to bed. ඒ කාලේ යාළුවෙක් එක්ක ගඟට ගිහිල්ලා පීනන්න මම පුරුදු වෙලා හිටියා. In the past I used to go swimming in the river with my friends. අපි ගොඩක් කතා කරද්දී කියනවනේ මේ මෙන්න මේ දේ කරන්න මම පුරුදු වෙලා හිටියා. අරයා මෙන්න මේ දේ කරන්න පුරුදු වෙලා හිටියා වගේ වාක්‍ය කියද්දී මෙන්න මේ used to කියන එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන වාක්‍ය ක්‍රමයක්.